KMD 1000 YouTube channel එකට ඔයගොල්ලෝ අදත් ආදරෙන් සාදරයෙන් පිළිගන්නවා. ඔන්න අද ගෙනලා තියෙනවා සිංහලෙන් හඩ කුංෆු පැන්ඩා දෙවෙනි මූවි එක. අනේ මගේ කොල්ලා ඇවිල්ලා මාව බලන්ද. ඔයා කිට්ටු වෙලාද මගේ පුතේ? මට දැන් ඔයාව බදා ගන්නත් පුළුවන් නේ. වෙන්න ඇති ටිකක් අඩු වෙලා. අනේ මගේ සත්තරන් කොල්ලා කිට්ටු වෙලා. සුබ සන්ධ්‍යාවක් මහත්වරුනි. දැන් හොඳ කාලය ගෙවීගෙන එන්නේ. කරුණා කරලා මගේ ගෙදරින් යන්න. ඔහේගේ ගෙදර? නැතුව දැක්කේ නේද දොරේ ගහලා තියෙන මොන? ඔයාව මකර රණශූරයා විදිහට තෝරාගත්ත දවස තමයි මගේ ජීවිතේ පාම කරපු දවස. අනිත් හැම දවසටම වඩා ඒක තමයි නරකම, වැඩියෙන්ම දුක හිතුණු, හිත වේදනා විඳපු පිළිකුල්ම මොහොත. ඔය ඇති. තමුන් තවත් මෙතන ඉන්න ඉන්න තමුන්ගේ මෝඩකම ප්‍රදර්ශනය වෙනවා. ඒක හොඳට පේනවා. එහෙමද? ඒ ටික කියන්නද මෙච්චර වෙලා දැඟලුවේ? මොනරා? හිතනවද තමුන් මහා ලොකු පැන්ඩෙක් කියලා? මොකද මාව පේන්නේ මොනරෙක් වගේද? මුලින්ම ඔයා කුංෆු පැන්ඩා පළවෙනි මූවි එක තාමත් බැලුවේ නැත්නම් දැන්ම ගිහිල්ලා බලලා එන්න. මං ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාලා තියන්නම්. ඉතින් කුංෆු පැන්ඩා දෙවෙනි මූවි එකේදී පූගේ දෙමාපියන්ට මොකද්ද වුනේ කියලා හරියටම ඔයාලට දැනගන්න පුළුවන් වගේම පූට තවත් දරුණු සතුරෙක්ට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. ඉතින් කට්ටිය මගෙන් ඉල්ලලා තිබ්බා TV channel දෙකෙන්ම සිංහලෙන් හඩගහ මූවි එක අරගෙන එන්න කියලා. ඒක නිසාම TV channel දෙකෙන්ම සිංහලෙන් හඩගහ මූවි එක ඔන්න මං අරගෙන ආවා මේ පාර. මේ ඇනිමේෂන් මූවි එකට IMDb එකේ 10න් 4.3ක් ලැබිලා තියෙනවා. කුංෆු පැන්ඩා දෙවෙනි මූවි එක රිලීස් වෙලා තියෙන්නේ 2011. මේ මූවි එකත් ඔයාලට කිසිම ප්‍රශ්නයක් නැතුව පවුලේ එක්කම රස විඳින්න පුළුවන් වගේම සිංහලෙන් හඩ ගහලා තියෙන විදියත් ඇත්තටම ගොඩක්ම හොඳයි. කට්ටිය එහෙමනම් කුංෆු පැන්ඩා දෙවෙනි මූවි එකත් නිදහසේ රස විඳින්න. වෙනද වගේ මූවි එක ගැන තව වැඩිදුර විස්තර දැනගන්න කැමති නම් හැමෝම පහළ ඩිස්ක්‍රිප්ෂන් එක සහ කමෙන්ට් සෙක්ෂන් එක කියවලා බලන්න. මේ වල තියෙන ලින්ක් 8888 කියලා පාස්වර්ඩ් එක දීලා අන්ලොක් කරගන්න පුළුවන්. මේ මූවි එක ගැන තව ඔයාලට මොන හරි ප්‍රශ්නයක් තියෙනම් ඩිස්ක්‍රිප්ෂන් එකේ WhatsApp link එක තියෙනවා. ඒකෙන් ඇවිල්ලා මට මැසේජ් එකක් දාන්න මම පුළුවන් ඉක්මනට රිප්ලයි එකක් දෙන්නම්. ඉතින් මේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න, ඒ වගේම සබ්ස්ක්‍රයිබ් කරපු නැති කෙනෙක් ඉන්නවා නම් KMD 1000 YouTube channel එක දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ඕල් දීලා තියාගන්න. මේ වගේ සිංහලෙන් හරි ඇනිමේෂන් මූවිස් දිගටම බලන්න කැමති නම් එහෙම නම් තවත් දවසක මේ වගේ ලස්සන මූවි එකකින් ඉක්මනටම හමු වෙනකන් දැන් සමු ගන්නවා. මේ KMD 1000 YouTube channel එක ගිහින් එන්නම් හැමෝම හොඳින් ඉන්න. Stop something that stops kung fu. Here we go. Remember, Dragon Warrior, when you follow the noble.